ඔහුගේ මුදල් ඉල්ලුවයි කියලා මමත් අධිරාජ්‍යතුංග ඇමතුමත් ඒ වගේම රාජිත සේනාරත්න ඇමතුමත් අපි තුන්දෙනා විසින්ම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට මේ ලිපි ඇරිය. මේ ලිපියේ අවලා තියෙන 2015 11 23. පුළුවන් නම් 2015 ජනවාරි 8 වෙනිදා ඉඳන් මේ දක්වා කාලය තුල මට අයත් කිසියම් දුරකථනයකින් හෝ මගේ කාර්ය මණ්ඩලයට අයත් කිසියම් දුරකථනයකින් ඔහුගේ දුරකථනයකට ආවාය කියන මේ දිනය දුරකථන අංකය පුළුවන් නම් හෙලි කරන්න. දසලක්ෂ 5600ක් රටට අපි අරන් දුන්නා. මේක දූෂිත විදිහට ගෝඨාභයයි ඇවන්ගාඩ් හල්ලියයි කරගෙන ගියා නම් මේක කාතරද යන්නේ? ඒගොල්ලන්ගේ පුජ්ජලික ගිණුම් වලට යන්නේ. නිසා මේක රටට අරන් දුන්නේ අපි. මෙන්න මේ කෝපය වහගන්න තමයි මොහු මේ චෝදනා අපිට නගන්නේ. නාවුක හමුදාවට ලැබෙන්න තිබිච්ච අරමුදල් වලින් පහුගිය ජනාධිපතිවරණයේදී පහුගිය මහමැතිවරණයේදී මුදල් ලබාගත් අය ඇවන්ගාඩ් වලින් වහාම හෙලිකල යුතුයයි